හායි හායි ඉතින් කොහොමද ඔයා මේක කරන්නේ 20v YouTube channel එකත් එක්ක මම 20v නම වෙනස් කරන් පස්සේ තමයි මේ දෙවෙනි වීඩියෝ එක දාන්නේ. මම කලින් වීඩියෝ එකක් දැම්මා. ඒක බලුව නැත්නම් මේ description එකේ තියෙනවා. ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම කිව්වොත් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ දැන් අපි කියමුකෝ තව thumbnail එකක් හදනවා කියලා. ඔයා thumbnail එකක් හදද්දි මෙන්න මේ වගේ වටේට frame එකක් add කරගන්න කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ ඒකිවේ මේක හදන්නේ මං කලින් වීඩියෝ එක කරා වගේම Pixellab කියන ඇප්ලිකේෂන් එකෙන් තමයි මේක හදන්නේ. මේකට MB 64කට වගේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Play Store එකෙන් සහ Chrome එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේකේ mod version. ඒකිවේ මේක Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරන්න වඩා fonts තියෙනවා Chrome එකෙන් ඩවුන්ලෝඩ් කරන්න. හරි ඉතින් ඔයා මගේ පරණ වීඩියෝ එක බලුව නැත්නම් මේ description එකේ තියෙනවා ගිහින් බලන්න. කොහොමද මේ channel එක අදම subscribe කරලාග දන්නේ නැති යාළුවන්ටත් share කරන්න. මේ වීඩියෝ ගැන දන්නේ නැති යාළුවන්ට share කරලා like කරලා අපිත් එක්ක එකතු වෙන්න මේ වගේ තවත් ලස්සන ටෙක්නොලොජි වීඩියෝ බලා ගන්න. අපි ඉතින් ඩග්ගල වීඩියෝ කරමු. මම අදීශේෂ්ගේ subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට Pixellab එකට log වෙන්න පුළුවන්. log වුණාන් පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි වැටෙන්නේ. ඉන්ටර්ෆේස් එකේ මෙන්න මේ විදිහට new text කියන එක delete කරලා ඔයාලට okay දෙන්න. okay දුන්නාන් පස්සේ මෙන්නතර පැත්තේ තියෙන පිටුන ඔබලා image size යන්න ඕනේ. image size කියන් පස්සේ මෙන්න මෙතන අපි එදා කරා වගේම thumbnail හදා ගන්න ඕනේ. මෙන්න මෙතන preset කියන එකට thumbnail size දීලා මෙතන thumbnail size එක select කරගෙන මෙතන thumbnail size එක දානවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තමයි වැටෙන්නේ. ඊට පස්සේ මම මෙතන background වලට ගිහිල්ලා background එක select කරගන්න ඕනේ. මම මේ දැනට ඔයගලන්ට පෙන්වන්න ඕන නිසා තමයි background එකක් select කරගෙන මේ ඉතින් background එක select කරන්න නැතුව මේක හදන්න බෑනේ. ඊට පස්සේ මම මෙතන background එක select කරගෙන මෙතන මම ආයේ middle වලට යනවා. middle වලට ගිහිල්ලා මම දැන් shape pack add කරගන්න තමයි හදන්නේ. shape pack add කරගන්න මම මෙතන shapes වලට ගිහිල්ලා මෙන්න මෙතන shape pack add කරගෙන ඒකේ රතු පාට දෙනවා. රතු පාට දීලා මම මෙතන full screen දාගන්නවා. full screen දාගෙන මම මෙතන හරිය දෙනවා. හරිය දීලා වෙන මෙතන එදා වගේ උඩ තියෙනවා. එදා වගේම උඩ තියෙන මෙතන ධන ලකුණ click කරලා මෙතන shapes වලට යනවා. මම මෙතන shapes click කරලා shapes වලට ගිහිල්ලා shape pack add කරගන්නවා. shape pack add කරගත්තාන් පස්සේ මම මෙතන උඩ තියෙනවා නිකන් grid line. ඒකේ grid line එක තියෙනවා උඩ. grid line එක tap කරලා මම මෙතන grid line මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ හදාගන්න මෙන්න මේ විදිහට පේන ආකාරයට. ඊට පස්සේ මම මෙතන කාන්දම වගේ ලාංඡනය දීලා යට මම මෙතන මේක ඇදලා කාන්දාම් වලට set කරගන්නවා. ඒ කිව්වේ මේ අයිනේ line වලට set කරගන්නවා. set කරාන් පස්සේ මම මෙතන back ගිහිල්ලා මෙතන ආපහු layers වලට යනවා. layers වලට ගිහිල්ලා මම මේක image එකක් කරගන්නවා. එදා මම මෙගා කිව්වට මේකේ මම image එකක් කරගන්නවා. image එකක් කරගෙන මෙතන okay දෙනවා. ඔයා මේ වීඩියෝ එක කිව්වේ මම දාපු කලින් වීඩියෝ එක බලුව නැත්නම් ඔයා ගිහිල්ලා ඒක බලලා එන්න. එතකොට මේක අරකට වඩා මේක තේරෙනවා. මොකද මේකේ ඉන්ටර්ෆේස් ගැන ඒක කියලා තියෙන නිසා. ඊට පස්සේ මම මෙතන මේක image එකක් කරගෙන මම මෙතන background යනවා. ඒක background color යනවා. ඊට පස්සේ මම මෙතන background එක අහ කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි වැටෙන්නේ. ඔයා දාගත්ත frame එක ඔයා thumbnail එකට දාගන්න නම් ඔයාලට මේ frame එක දාගන්න පුළුවන්. ඉතින් sorry කියන්න මේක එච්චර දිග වීඩියෝ එකක් නොවුනට මම මේ වීඩියෝ එක දැම්මේ පොඩ්ඩක් views ගන්න ඕන නිසා. views කිව්වේ channel එකේ පාළුවට වගේ දැම්මේ. මම දිග වීඩියෝ එකක් ගේන්නම්. ඒ දිග වීඩියෝ එක ඔයාලා අනිවාර්යෙන් බලන්න. මම මේකත් එක්ක දාලා තියෙනවා. අද වීඩියෝ එක මෙච්චරයි. ඔයාලා channel එක subscribe කරලා මේ වීඩියෝ එක share කරලා like කරන්න. තවත් අපේ ලස්සන මේ ටෙක්නොලොජි වීඩියෝ එකකින් හමුවෙමු. ඔයගලන්ට ජය වේවා. මම අදීශේෂ්ගේ subscribe කරලා එකතු වෙන්න.